good morning. අද අපි ටුවර් එක ඇවිල්ලා හරිත කන්ද. ඉතින් කලින් මේ වගේ වීඩියෝ එකක් කරලා නැහැ. ඉතින් අද වෙනසකටත් එක්ක අද අපි හරිත කන්දේ කැම්පින් කරන්න යන්නේ. දැන් අපි බොගවන්තලාවට යන ගමන්. ඉතින් පේනවනේ ওই පාරේ ටිකක් දුර යන්න තියෙනවා කිලෝමීටර් 12ක් විතර වගේ යන්න තියෙනවා. ඉතින් අපි ගිහලා බලමු. අපේ කැම්පින් ගියා නම් මනම් ටික ගන්න යන්නේ අපි බුගොන්තලෙන් අපි ගන්න ඉන්නේ. තව අපි වතුර බෝතල් එහෙම අපි ගත්තා. ඉතින් මගදී ගන්න කියලා. ඒවත් ආගරපතනට වගේ ගිහිල්ලා අපි පුරවගෙන ඉස්සරහට යමු. එන අපි ඉස්සරහට යමු.
ආවා හරිත කන්දට. ඉක්මනට ටෙන්ට් එකේම ගහගත්තා. නැත්තම් මේ පට්ට වැස්සක් වැස්සා මේ ආයි කියලා වැඩක් නැහැ. බොගවන්තලා ඉඳන් මෙතෙන් එනකම්ම හොඳ වැස්ස. ආපු ගමන් ටක් ගාලා ටෙන්ට් එක ගහගෙන ඉක්මනට මේ ඉපා දාගත්තා. ගෑස් ලිප් නම් නෙමෙයි ඉතින්. එස්කේපේ පොඩ්ඩක් බීලා පොඩ්ඩක් චිල් එකේ ඉන්න කියලා වැළුවේ. ඉනේ වෙලාවේ නම් හොඳටම වැස්ස. දැන් නම් හැබැයි නෑ. කලින් මීදුමත් එක්ක තිබුණා දැන් එහෙම ලොකුවට නෑ. පේනෝනේ කුණු එහෙම දාලා ගන්න දෙයක් නෑ. මේ ටිකෙත් එහෙමයි ඉස්සරහා වුණ කලින් සෙට් එකක් හිටියා ඔන්න ඔය ටිකේ අපි එනකොට දැන් ගියා. වැඩක් නෑ උතන මේ බෝතල් එහෙම එල්ලලා ගන්න දෙයක් නෑ. තව සෙට් එකක් ඇවිල්ලා තිනවා. හෙටු දේ හිතාගෙන ඉන්නේ. උඩට නගින්න බලමු. තමුණාරි හොඳ දේවල් තිබුණොත් ඉතින් ෂොට් ටිකක් පෙන්නන්නම්. රැයට බාබිකියු පාරක් එහෙම දාන්න ඉන්නේ. ඉතින් ආයි රැයට සෙට් වෙමු. දැන් පේනවද? Good morning. අපි ටෙන්ට් එකේ මස් කරා. ගන්න දෙයක් නෑ අයියේ. නිකන් සුලිගුණාට උර අහුණා වගේ උලන් ගහනවා වැස්ස. අයි ගන්න දෙන්නේ නෑ. ටෙන්ට් එක තනියර ගම් වතුර වගේ. පට්ටම අසරණයි. කියලා වැඩක් නෑ. ඇඳුම් ටිකක් තෙමුණා. යන ඇඳුම් ටිකයි බෙච්චීට නමනම් ඒ ටික කොහොම හරි පරිසම් කරගෙන පුළුවන් වුණා. තිමුදේ ටක් ගාලා නැගිටලා ඒ ටික අස්පස් කරලා එතන සුද්ධ බුද්ධ කරලා නේ. ගොඩක් බැලුවේ. කන්දර නගින්න කියලා බලමු. අපිට ටයිම් එකක් තිබුණොත් තව යන්න තැන් දෙක තුනක් හිතාගෙන ඉන්නවා. එහෙමොත් යන්න බෑ. ඉස්සරහට ගිහලා බලමු. හැබැයි ගන්න කියලා වැඩක් නැහැ. කුණුනම් දාලා පස් කළා නම් ගිහලා නැහැ. ගොඩක් අයට ඉතින් ඊ අලාබානේ. කූඩාරම් ගහපු තැන ඉඳන් පොඩ්ඩක් කන්ද උට්ටාවා. තේනවත් දන්නෙත් නැහැ. මේකට නම් යන්න බෑ. පොද කාලුණෙත් එච්චර පොල්ටිත් නෑ. අපි ඉතින් යන්න ඕනේ. මෙතන ඉඳන් අපි කූඩාරම් ගහපු තැන පේනවා. මෙන්න මේ මෙතන තියෙන තැන නෙමෙයි. මෙන්න මේ මෙද හරි තමයි අපි ගැහුවේ. ඔතනින් අපි ආවේ අර පැත්තෙන්. ඔය දිගේ වුණා. ඔය කන්දෙන් එහෙම ආවේ. ෆාම් එක කරා වුණ ආවේ. ඉතින් මේ ටිකේ වුණ ඇවිල්ලා කොහොම මෙතෙන්ට ආවා. ඉතින් තා නගිනවා නම් ඉතින් මේ කන්දට මැන්න පුළුවන්. උඩත් කැම්පින් කරන්න පුළුවන් කියලා කියනවා. කොහොමද දන්නේ? ඔය උඩත් උතන සෙට් එකක් ඉන්න මෙන්න මෙතන. තියන්න පුළුවන් ඕම දිගේ යන්න පුළුවන්. ඉතින් ඔක තමයි view එක. ඉතින් අදින් ටුවර් එක ඉවර කරන්න හදන්නේ. ඊයේ නම් කරගන්න බැරි වුණා.
හිතා ගන්න බැරි වැස්සක් දුන්නේ. උල්ලන්නත් ආරයි. ඊළඟ පාර හොඳ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම අරන් එනවා. බහැරිත කන්දේ නෙමෙයි වෙන කොහරි කැම්පින් එකකට යන්න කියලා බැලුවේ. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකදී හම්බෙමු. එහෙනම් හැමෝටම ජය. Video on to the okay then putting Haritha video ntar kan? Apa bu? Bulan. Oh banyak bu. Video ntar kan? Udah bu. Abi gila nih. Kalau baru kapal lewat ke mana?
මේ පාන්දර මම දීලා මම හිතුවා කියලා මට මාත් ඉතින් ෂොට් එකක් දෙයි තමයි කියලා. ඉතින් මම දීලා ඉන්නේ දැන් ඔය. ඕක ෂොට් එකක් මේ කැම එකේ.